හායි හායි යාළුවනේ, මගේ YouTube channel එකට ඔයාලා ආදරෙන් ඉල්ලනවා. අද සුපුරුදු පරිදි මම උදේ පහන් බුදුහාමුදුරුවන්ට පහන පත්තු කරලා අපේ රටට උදා වෙලා දුන්නු අයහපත් කාලගුණික තත්ත්වය යහපත් කරලා මිනිසුන්ට සහපත උදා වෙන්න කියලා ප්‍රාර්ථනා කරා. මම අද ගෙනාවේ ඔයගොල්ලන්ට නූඩල්ස් රෙසිපි එක. මුලින්ම පොල් බෑග් එක පොල් දාගන්නවා. දාගෙන පාන් පිටි ග්‍රෑම් 200ක් ගන්නවා. සීනි ගන්නවා 100ක්, ග්‍රෑම් 100ක්. කිරි ටිකත් මිරිකලා පැත්තකින් තියාගන්නවා. තියාගෙන පිටි ටික පොල් ටිකයි පිටි ටිකයි දාලා බැද ගන්නවා. බැදගෙන මිරිකගත්ත පොල් ටික පොල් කිරි ටික ලිපේ තියාගන්නවා. ලිපේ තියලා සීනි ටික දාලා උණු කරගන්නවා. පිටි මේස හැඳි දෙකකුත් දානවා ඒකට. දාලා හැන්දේ මේ ඇලෙන සුළු ඇලෙන ගානට ගන්නවා. ඇලෙන ගානට ගන්නවා. අරගෙන අර බැදගත්තු පාන් පිටි වලට ඒක වක් කරලා අනා ගන්නවා හොඳට. අනාගෙන පදම ගුලියක් වගේ අනාගෙන පාර තෙල් ටිකක් මුලින්ම ගා ගන්නවා තැටියේ. ගාගත්ත තැටියට දාගන්නවා. දාගෙන ඒක ටික කෙළකොලෙන් මේ තද කරලා කෑලි කපා ගන්නවා. කපාගෙන රස මාරම රසට මේ දෝසි රෙසිපිය ආවා. ඔයාලටත් මගේ රෙසිපි හොඳයි නෑ කමෙන්ට් එකක් දාන්න අමතක කරන්නත් එපා. ඔයාලට තෙරුවන් සරණයි.